අපේ used graphic cards review එක. Right guys, ඉතින් ඔයාලා මේ බලාගෙන ඉන්නේ ඔයාලා පුනා බලාගෙන හිටපු Redkin Technologies graphic cards review එක. ඉතින් guys graphic cards හොය ඔයාලා ගොඩ කාලයක් තිස්සේ සමහර තැන්වලදී ඔයාලට pre order කරලා බලන් ඉන්න වෙන්නේ නැති. එහෙම නැත්නම් call කර waiting list එකක ඉන්න බලන් ඉන්න නැති. ඉතින් මේ කිසි දෙයක් නැතුව ඔන්න ඔයාලට උණුවේ Redkin Technologies පානදුර වෙතින් අලුත්ම graphic card set එකක් ගෙනල්ලා තිනවා. ඉතින් දැන් ඕන කෙනෙක්ට ඇවිල්ලා තමන්ගේ shop එකට එහෙම නැත්නම් තමන්ගේ personal use කරන්න, ඒ කියන්නේ retail, ඒ වගේම wholesale ඕන විදියකට බලලා graphic cards ගන්න පුළුවන්. ඉතින් නැවතත් විශේෂ මතක් කිරීමක් කරන්න තියෙනවා. ඉතින් redking.lk website එකට ඔයාලට ගිහිල්ලා ඒකෙන් තව graphic cards වලට අමතරව සියලුම පරිගණක උපාංග ඔයාලට මිලදී ගන්න පුළුවන් retail සහ wholesale. ඒ වගේම item 10කට එහා ඔයා ගන්නව නම් ඔයාට ලංකාවේ ඕනෙම තැනකට courier service එකෙන් ඒක නැත්නම් courier charges free. කියන්නේ ඔයාට courier වලට වෙනදා සාමාන්‍යයෙන් ගෙවන ගානට සාමාන්‍යයෙන් ඔයාලට ඔයාගේ business එකකට ගොඩක් වෙලාවට ඒක පාඩුවක් වෙනවා. මොකද ලංකාවේ මේ දවස්වල courier වලට ලොකු ගාණක් වියදම් වෙනවා සාමාන්‍යයෙන් business කරන අයට. නමුත් 7-5ක වියදමක් නැතුව ඔයාලට ඒකත් free කරගන්න පුළුවන්. wholesale ගන්න අයට item 10කට එහා ගත්තොත් එහෙම. ඉතින් අපි බලමු මොනවද මේ cards ටික මෙතනද පිරලා තියෙන. අපි එකින් එක බලමු. ඒ වගේ මේවායේ prices අපි කතා කරමු. ඉතින් මෙතන මේ අපි තියලා තියෙන්නේ දැනට මෙතන තියන්න පුළුවන් ප්‍රමාණය ඉඩ ප්‍රමාණයට සලන cards ටිකක් විතරයි. ඉතින් ඔයාලට තවත් cards මෙයාලා හරහා contact වෙලා ගන්න පුළුවන්. ඒ වගේම තව විශේෂ point එකක් කියන්න ඕනේ shops කරන අයට. ඉතින් තව සතියකට වගේ පස්සේ ඒ කියන්නේ අලුත් අවුරුද්දටම හරියටම ඔයාලට GTX 1066GB 1063GB ඒ වගේම GTX 660 760 වගේ කාඩ් ඔයාලට ගන්න පුළුවන්. සතියකින් විතර පස්සේ ලොකු ස්ටොක් එකක් එනවා. ඉතින් මම කලින් කිව්වා වගේ Redkin Technologies කියන්නේ ලංකාවට direct import කරන අය. ඉතින් එයාලගෙන් තමයි ලංකාවේ සාමාන්‍යයෙන් 60ක් විතර 70ක් ඊට වැඩිය සමහර විට shops වලින් graphic cards අරන් යන්නේ මෙහෙට ඇවිල්ලා තමයි. එහෙම නැත්නම් courier කරනවා. ඉතින් අවුරුදු 22ක් තිස්සේ wholesale business කරන ගොඩක් experience තියෙන ආයතනයක් තමයි Redkin Technologies කියලා කියන්නේ පානදුර. ඉතින් මම මුලින්ම ඔයාලට මෙතනදී පෙන්නන්නේ graphic cards 4ක් අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. මේ පළවෙනි රැක් එකේ තියෙන්නේ Sapphire RX 580 8GB කාඩ් එක. එහෙම නැත්නම් RX 580 8GB කාඩ් එක. ඉතින් මෙතන අපිට බලා ගන්න පුළුවන් ඒකෙම Asus Strix model එකේම RX 580 8GB. ඉතින් සමහර අය කැමති Asus කාඩ් එකක් ගන්න. ඒකේ පොඩ්ඩක් price එකෙන් වැඩි. ඉතින් අපි මෙතනදී ගත්තොත් එහෙම Sapphire RX 580 කාඩ් එක ඔයාලට ගන්න පුළුවන් සිල්වර් මිල රුපියල් 37500කට. ඉතින් ඔයා shop එකක් කරන කෙනෙක් නම් විශේෂ වට්ටම් එක ඔයාට ගන්න පුළුවන්. තවත් අඩු මුදලකට ඒකට shop එක contact කරගන්න. ඉතින් Asus කාඩ් එක ඔයාලට මිලදී ගන්න පුළුවන් රුපියල් 40000ක් වගේ මුදලකට Redkin ආයතනයේ. ඉතින් ඊට පස්සේ මෙතන තියෙන මේ MSI කාඩ් එක ඔයාලට close up වලින් පෙනේවි. මේක RTX 2060 Super 8GB කාඩ් එක. මේක රුපියල් 85000කට ඔයාලට ගන්න පුළුවන් use items. මොකද සාමාන්‍යයෙන් මේ 2060 6GB එක මාකට් එකේ තිබ්බට මේ 8GB Super කාඩ් එක ගොඩක් මාකට් එකේ යඩ එක මේ ගොඩක් powerful කාඩ් එකක්. ඉතින් ඊළඟට මගේ මෙහා පැත්තේ තියෙන්නේ Asus TUF brand එකේ 1660 Ti 6GB කාඩ් එක. ඉතින් මේක රුපියල් 65000කට ඔයාලට use items මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ කාඩ් එකේ තියෙන විශේෂත්වය තමයි මේක ළඟදී ආපු කාඩ් එකක්. මේ 2060 වගේම මේ සාමාන්‍යයෙන් 1660 කාඩ් තුනක් තියෙනවා. 6060 ඒ වගේ Super TI. ඉතින් TI කියන්නේ ගේමින් වලට ඉම්ප්‍රූව් කරපු ඔය 16 පරම්පරාවේ හොඳම VGA එක 6GB VGA එක. ඉතින් දැන් ඔයාලට ඉතාමත් අඩු මුදලකට මිලදී ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් මම මුලින්ම එන්නම් මේ RX 580 එකට කතා කරන්න. ඉතින් සාමාන්‍යයෙන් ගේමින් වල
හොඳ එක්ස්පීරියන්ස් එකක් ඔයාලට අඩු මුදලට ගන්න ඕන නම් මේක තමයි මෙතන තියෙන හොඳම තේරීම. නමුත් එතකොට කෙනෙක්ට හිතේ එහෙනම් අනිත් කාඩ් සාමාන්‍යයෙන් අපි ගත්තොත් දැන් Intel ලගේ එහෙම Gen එක අනුව එයාලගේ graphic processors නැත්නම් CUDA cores ප්‍රමාණය එන්න එයාලා වැඩි කරනවා. එතකොට මේ කාඩ් එකකට වඩා 1660 Ti එක RTX 2060 එක ගොඩක් performance. නමුත් මේ 8GB කාඩ් එක RX කාඩ් කියලා කියන්නේ අඩු ගානකට හොඳ performance එකක් දෙන කාඩ් එකක්. මම අර කලින් කිව්ව කාඩ් එක තරගයක් දෙන්න පුළුවන් නම් ඒ තමයි මේ කාඩ් එක. මේකෙන් දැනට ආපු ඕනෙම ගේම් එකක් high සහ ultra quality අතර play කරගන්න පුළුවන්. මොකද මේවයි RTX option එක include වෙන්නේ නැහැ. ඒ නිසා ඔයාලට AMD cards use කරන අයට AMD එකෙන් වෙනම super resolution එකක් හඳුන්වලා තිනවා. ඔයාලා දන්නවා FXR කියලා. ඉතින් FSR on කරලා ඔයාලට smooth image quality එකක් වගේම හොඳ smooth frame rate එකක් මේකෙන් ගන්න පුළුවන්. මොකද Nvidia card වලට තමයි RTX තාක්ෂණය යාලා හඳුන්වලා දීලා තියෙන්නේ. නිසා ඒක මේකට අදාළ වෙන්නේ නැහැ. ඒ නිසා RTX option එක off කරලා FSR on කරලා ඔයාලට හොඳ gaming experience එකක් මේ කාඩ් වලින් ගන්න පුළුවන්. ඉතින් Asus ද Sapphire ද කියන එක ඔයාගේ choice එක. ඒ නිසා ඒක වෙනම කස්ටමර්ට බාරයි. ඉතින් මේ තියෙන Asus කාඩ් එක අපි ඊළඟට යමු MSI කාඩ් එක. එහෙම නැත්නම් අපි ගාව තියෙන මේ RTX 2060 Super 8GB කාඩ් එක ගැන පොඩ්ඩක් පැහැදිලි කරන්න. සාමාන්‍යයෙන් මේ වගේ කාඩ් එකක් දැනට ඇවිල්ලා තියෙන RTX 3050 ඔය 3050 8GB වලට වඩා දෙගුණයක් perform කරනවා. ඉතින් මේ කාඩ් ගොඩක් හොයාගන්න අමාරුයි. සාමාන්‍යයෙන් 6GB එක තමයි මේකේ එන්නේ. දැන් වර්තමානයේ 12GB එකක් දකින්න ලැබෙනවා. නමුත් 12GB එකත් එක්ක බලද්දි මේක ගොඩක් සාපේක්ෂව වාසි කාඩ් එකක්. දැනට ආපු ඕනම ගේම් එකක් live streaming කරන්න, ඒ වගේම RX 580ත් ඒක live stream ප්‍රශ්නයක් නැහැ. නමුත් Nvidia කාඩ් වලට විශේෂම දෙයක් තමයි NVEC encode එක එනවා. මෙන්න මේ Nvidia software එකත් එක්ක. සාමාන්‍ය AMD කාඩ් එකක ස්ට්‍රීම් කරන කෙනෙක්ට encode එක විදිහට use කරන්න වෙන්නේ H264. නමුත් Nvidia කාඩ් වල NVEC encode එක එන හින්දා සාමාන්‍ය live streamersලා ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ Nvidia කාඩ්. ඉතින් එහෙනම් live streaming කරන කෙනෙක්ට VGA කාඩ් එකක් හොය ඉන්නවා නම් මේක තමයි හොඳම කාඩ් එක. ඒ වගේම gaming වලට bestම low budget VGA කාඩ් එක. ඉතින් ඊළඟට අපි යමු Asus TUF එකට. සාමාන්‍යයෙන් Asus brand එකේ RGB වලින් free වෙච්ච නමුත් build quality එක අතින් ඉතාමත් TUF එකක් තමයි මේ TUF model එක යටතේ Asus ලා motherboard ඔයාලට පේනවා ඇති සාමාන්‍ය casing පවා. ඉතින් graphic cards උත් ඒ විදියමයි. ඉතින් 1660 series එකේ මම කලිනුත් කිව්වා 1660 super එකට පස්සේ මේ series එක end වෙන්නේ මේ lineup එක end වෙන්නේ මේ TI card එකෙන්. ඒක TI කියන්නේ titanium කියන එක. ගොඩක් අය titan කියලා වරද්ද ගන්නවා. titan card ලංකාවට එන්නේ නැහැ සාමාන්‍යයෙන් normally. titanium කියන්නේ gaming වලටම optimize කරපු card එකක්. මේවයි CUDA cores සංඛ්‍යාව වැඩි. ඉතින් මේකේ VRAM එක 6GB VRAM එකක් තියෙනවා. streaming වගේම gaming වලටත් මේක තමයි හොඳම card එක. ඉතින් ඉක්මන් කරන්න මේ තොග ඉතාම සීමිතයි. මෙතන පොඩ්ඩක් තිබ්බට සාමාන්‍යයෙන් ලොකු ස්ටොක් එකක් ඇවිල්ලා තියෙනවා. අපිට පුළුවන් ප්‍රමාණය විතරයි මෙතන මේ දීලා තියෙන්නේ. ඉතින් ඔයා ෂොප් එකක් කරන කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා මම කලිනුත් කිව්වා වගේ පර්සනලි නම් VGA කාඩ් එකක් හොයන්නේ. ඉතින් දැන්ම කෝල් එකක් දෙන්න. මම මේ ස්ක්‍රීන් එකේ ඔයාලට ටෙලිෆෝන් නම්බර්ස් පෙන්නනවා. වැදගත්ම දේ තමයි සෙනසුරාදා හවස 2කින් පස්සේ සහ පෝය දිනවල වගේ ඉරිදා දිනවල ෂොප් එක වහලා තියෙන්නේ. ඒ දවස්වලට දුරකථන ඇමතුම් සහ WhatsApp messages දාන්න එපා. අනිත් දිනයන්හිදී උදෑසන 9න් පස්සේ සහ හවස 6ට කලින් ඔයාගේ ඒ ඇමතුම යොමු කරන්න. සාමාන්‍යයෙන් අර ගොඩක් කස්ටමර්ස්ලා මහ රැයට තමයි සාමාන්‍යයෙන් කෝල් කරන්නේ. ඒ වෙලාවට shops open වෙන්නේ නැහැ. එයාලගේ පෞද්ගලික ජීවිතයක් තියෙනවා. ඒ නිසා ඒ ඇනවුම් අර working hours වලට විතරක් යොමු කරන්න. ඉතින් Redkin Technologies ලංකාවේ අංක 1 පරිගණක භාණ්ඩ ආනයනය කරන්නා සහ තොග වශයෙන් සහ සිල්ලර් වශයෙන් බෙදා හරින්නාගෙන් හොඳම දේවල් ටිකක් ඔයාට ගෙනල්ලා තිනවා. ඉතින් ඔයා ෂොප් එකක් කරන කෙනෙක් නම් ඔයා ගෙදර පර්සනල් යූස් කරන කෙනෙක් නම් දැන්ම අමතන්න ඔයාගේ තොගය වෙන් කරවා ගන්න. එහෙනම් නැවතත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකින් අපි හමු වෙමු. Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when there's no hope, you can still go. I never answer to no, man, I still go. Go, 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 yeah, go, go, go. Hustle hard, hustle every single day. I'll be making moves till I'm buried in my grave.
To the system, I don't wanna be a slave. I've been doing shit my way, or the highway. And in the driveway is a nice range. Cause I grind through the climb, I invite pain. You'll never hear me, bitch, nah, I don't complain. Just gotta flip the switch and you can go and obtain anything you want, anything you need. Your mind's got the key ingredient, it's belief. They deceive with the negativity, but I just slide right by that energy. Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when there's no hope, you can still go. I never answer to no, man, I still go.